සුවඳයි මලයි වාගේ ඔබගේ මගේ යාලේ පවතිවා ලෝකේ සදා සුවඳයි මලයි වාගේ ඔබගේ මගේ යාලේ පවතිවා ලෝකේ සදා පෙම් ලෝකේ ගෙන ආවේ රඟපාන හැම වෙලේ සොරසේ හයි කොහොමද ඔයාලට ඔන්න ඉතින් අද මම හිතුවා ඔයාලට වෙනස් විදිහේ වීඩියෝ එකක් අරගෙන එන්න ඕනේ කියලා. ඉතින් මම හිතුවා අද ඔයාලත් එක්ක කොරියන් ඩෙසර්ට් එකක් try කරලා බලන්න ඕනේ කියලා. ඉතින් මේක මම ගොඩාක් දවස් ඉඳන් try කරන්න හිතාගෙන හිටපු රෙසිපි එකක්. මේක මම දැක්කා ගොඩාක් viral ගියා මේ ඩෙසර්ට් එක. ලංකාවේ ගොඩක් මම දැක්කා මේක try කරන්න. ඉතින් ඒක දැක්ක දවස් ඉඳන් මටත් අනේ මේක කාලා බලන්න ඕනේ හදලා කියලා හිතුණට ඔන්න අද තමයි මට දවසක් හම්බුනේ මේක try කරන්න. ඉතින් මම ඒක හදන ගමන් හරිම ලේසි ඒක හදන්න. හදන ගමන් ඔයාලට කියන්න මොකක්ද කියලා. එහෙනම් මත් එක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් ඔන්න මම දැන් ඔයාලට කියන්නම් මොනවද හදන්න කියලා. අපි හදන්නේ කොරියන් hwachae. hwachae එහෙම තමයි ඒක ප්‍රොනවුන්ස් කරන්නේ. මම ඔයාලට ඒකට ඕනේ කරනවා පළතුරු අපිට මොනවා හරි. ඉතින් අපි කන්න කැමති පළතුරු වර්ග ගන්න පුළුවන්. ඉතින් මම අද ගත්තේ ඒක මම ඔයාලට පෙන්නන්න. තායිඩි, ස්ට්‍රොබෙරි, පස්සේ grapes ඉදිගත්තා. එතකොට orange දොඩම් ගත්තා. මම තව ගත්තා කිවි. ඉතින් මේ පළතුරු ජාති 4 තමයි මම ගත්තේ. ඉතින් ගොඩක් කට්ටිය මේකට කොමුඩු දානවා. එතකොට මේක ගොඩක් රසයිලු. ඉතින් මෙහි වින්ටර් සීසන් එක නිසා කොමුඩු තියෙනවා ගොඩක් නැහැ. ඒක ගොඩක් ගණන් වැඩි. ඉතින් ඒ නිසා කොමුඩු ගත්තේ නෑ. තව අපිට ඕන වෙනවා ස්ට්‍රොබෙරි මිල්ක්. මම මේක තමයි ගත්තේ. ස්ට්‍රොබෙරි මිල්ක් ඕන වෙනවා. ඊට පස්සේ අපිට ස්ප්‍රයිට් තව අයිස් කියුබ් ඕන වෙනවා. ඒක තමයි ෆ්‍රිජ් එකේ ගත්තේ නෑ. තව මෙන්න මේ වගේ බෝල් එකක් ඕන වෙනවා. එහෙනම් අපි මේක හදලා බලමු. ඔන්න ඉතින් මම පළතුරු ටික හොද ගන්න. ඒකට මුලින්ම දා ගන්නවා කඩලා වෙන. එතකොට ලේසියිනේ. කොහොම එකද දාලා. නැති වෙන්නේ. කිවි ගෙඩියක් දානවා. ඒක නම් එකක් වගේ බලන්න මේ වගේ දානවා. මේක දැම්මම ඔක්කොම ගන්නවා. ඔන්න එහෙනම් මම දැන් හදන්නේ පළතුරු ටික ඔක්කොම කපා ගන්න. මම මේක මෙහෙම දෙකට වගේ කපා ගන්නවා. ඔන්න මම grapes ටික ඔක්කොම කපුවා. මම මේ ටික කෙලින්ම bowl එකටම දා ගන්නවා. දැන් මම ස්ට්‍රොබෙරි ටික තමයි කපන්නේ. මේ දවස්වල කොරියාවේ ස්ට්‍රොබෙරි ගොඩක් තියෙනවා. මං හිතන්නේ මේ කාලෙද ස්ට්‍රොබෙරි තියෙන්නේ. ඉතක කාලෙ තියෙන ඒව නෙනේ. රස්නේ කාලට නෑනේ. එතකොට ගොඩක් ගණන් අඩුවට තියෙනවා. ආපු දවස් නම් ගොඩක් ගණන් වැඩි. හැබැයි දැන් මේක මම කපන්නේ චොප් ස්ලයිසස් වගේ කපනවා. එන්න මෙහෙම. මේ ටිකත් මෙහෙමම එකවරම දාගන්න ඕනේ. ඔන්න ස්ට්‍රොබෙරි ටික බවුල් එකටම දාගත්තා. දැන් කිවි. කිවි ගෙඩිය නම් චුට්ටක් ඉදිරියට මදිත් වගේ බලමු. නෑනේ ෂේප්.
කිවි මම මේ වගේ චූටි වට කපා ගන්නවා. ඔන්න මගේ ෆෘට්ස් ටික නම් ඔක්කොම රෙඩි. මෙතන ස්ට්‍රෝබෙරි තියෙනවා, මිටි තියෙනවා, දොඩම් තියෙනවා, කිවි තියෙනවා. ඔන්න දැන් මම මේකට අයිස් කියුබ් ටිකක් දාගන්න තමයි යන්නේ. අයිස් කියුබ් ටිකක් මේ වගේ දාගන්නවා. හරි. ඔන්න මේක තමයි දැන් මම දාගන්න යන්නේ. මේක මේ ස්ට්‍රෝබෙරි මේක එක. මේක තමයි මට හම්බුනේ. මම ඒකෙන් දාගන්නවා. මෙතන මෙහෙම කපලා. එකක් ඇති වී වගේ නේ. තාක දාන්නවද? ස්ප්‍රයිට් එක දාන්න. ඔන්න දැන් ස්ප්‍රයිට් එක තමයි දාන්න යන්නේ. මෙහෙම තමයි තියෙන්නේ අපේ කොරියන් හාචි එක. ඔන්න මගේ කොරියන් හාචි ෆුඩ් බෝල් එක නම් රෙඩි. ඉතින් මේකට අපිට කැමති දේවල් ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලට ජෙලි දාන්න පුළුවන්. මම ජෙලි දැම්මේ නැති නිසා මගේ ගොඩාක් රෝස පාටට වගේ ආවේ නැහැ. අයිස්ක්‍රීම් දාන්න පුළුවන්. ඉතින් තමන් කැමති වෙන පළතුරු ඕන එකක් දාන්න පුළුවන්. කොමඩු ස්පෙෂල් කොමඩු දාන්න තියෙනවා. තවත් ගොඩක් රසයි. ඉතින් මම හිතනවා මේක දැන් කාලා බලමු. මට දැන් විසිල්ලක් නෑ ගොඩක් දවස් ඉඳන්නේ. ඔන්න මම try කරන්න යන්නේ. මම දැන් කන්න යන්නේ. හැන්ද තඩින් අහගන්න එපා. ඇත්තටම මේක රසයි. ගොඩක් රසයි මේක. නිකන් අර මේ පපුවත් එක නිකන් කූල් වෙලා යන්නේ. එහෙම ගොඩක් අය මේක කියන්නේ කොරියන් අය නැගිට ගමන්ම පාන්දර වගේ මේක කන්න කියලා. මොකද ඇඟ හොඳට හයිඩ්‍රේට් වෙනවා මේකට. ඒක ඇත්ත. දැන් කද්දිත් මට ඒක දැනෙනවා නිකන් කූල් වෙලා යනවා වගේ නිකන්. ඉතින් මේක ගොඩක් රසයි. මරු කන්න පුළුවන්. ඉතින් මම කියන ඉතින් මටත් මේක try කරලා බලන්න කියලා. අපි මෙයාටත් කියමු මේක කාලා බලන්න කියලා රසයිද කියලා. එයාට සෙට් එක. මට නම් සෙට්. try කරලා බලන්න රසයිද කියලා. එළගිරින්න බෑ. මං කෑවනේ. රසයිද? ඇත්තටම රසයිනේ. කූල් වෙලා යනවනේ නිකන් බොඩි එක. මේර ස්ප්‍රයිට් එනවා. මාරුනේ එක. අර කන්න ආසයිද? ඔන්න ඉතින් අද මම කෑමක් තමයි ඔයාලත් එක්ක ෂෙයා කරගත්තේ. ඉතින් මම හිතනවා අද vlog එක vlog එකක් නෙමෙයි අද නිකන් වීඩියෝ එකක් වගේ. ඉතින් ඒක ඔයාලා එන්ජොයි කරන්න දිග මේ රහවට තවත් කනවා. ඉතින් මම තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඉක්මනට මෙන්නම්. එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න. ගිහින් එන්න.